යාළුවනේ මම අදත් ආව ස්විට් හෝම් එකෙන් ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ පාටි එකට පැටිස් බේක් කරන්න. ඉතින් මම හිතුවා මේ අත්දැකීමත් ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්න ඕනේ කියලා. එහෙනම් අපි මුලින්ම පැටිස් වලට අවශ්‍ය කරන ඩෝ එක අනා ගන්නයි යන්නේ. හරි අද මම අරන් තිනවා පාන් පිටි කිලෝ 1කුයි බේකින් පවුඩර් තේ හැඳි 2මාරකුයි. දැන් අපි මේ දෙක මුලින්ම හොඳට මික්ස් කරලා හලා ගන්නයි යන්නේ. හරි අපි ඉතුරු පිටි ටිකත් හලා ගමු මේ විදියටම. හරි දැන් අපි බේකින් පවුඩරුයි පාන් පිටි හොඳට හලා ගත්තා. දැන් අපි පැටිස් ඩෝ එක අනා ගන්න යමු. මුලින්ම අපි බටර් වලට තමයි පාන් පිටි එකතු කරගන්න ඕනේ. මෙතන බටර් ග්‍රෑම් 500ක් අද මම අරන් තිනවා. හරි දැන් අපි බටර් ග්‍රෑම් 500 ටිකක් සොෆ්ට් කරගත්තා. දැන් අපි මේකට පිටි ටික ටික එකතු කරන ගමන් හොඳට අනා ගන්න ඕනේ. හරි දැන් අපි හොඳට මේ විදිහට ඇඟිලි තුඩු ආධාරයෙන් මුලින්ම බටරුයි පිටි හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. හරි දැන් අපි හොඳට බටරුයි පිටි කලවම් කරගත්තා. මේ විදිහට ඔයගොල්ලෝ කෑලි කෑලි එන විදිහට හොඳට අතින් කලවම් කරගන්න ඕනේ. දැන් අපි මේකට ලුණු එකතු කරගන්නයි යන්නේ. ඔයගොල්ලෝ ලුණු ගොඩක් දාගන්න යන්න එපා. මෙතන තියෙන ලුණු තේ හැඳි 1කුයි භාගයකුයි. අපේ බටර් වල ලුණු තියෙන හින්දා ලුණු සල්පයක් දාගත්තම ඇති. හරි දැන් අපි අයිස් වතුර ටික ටික දාගෙන මේක අනා ගන්න ඕනේ. එකපාර වතුර ගොඩ දාන්න එපා. අපි අද අයිස් වතුර තමයි පාවිච්චි කළේ අපේ පැටිස් ඩෝ එක අනන්න. එතකොට පාන් පිටි වල තියෙන ග්ලූටන් ගතිය කියන්නේ ඇදෙන සුළු බව වැඩි වෙනවා අයිස් වතුර පාවිච්චි කළාම. හරි දැන් අපි හොඳට පැටිස් ඩෝ එක නීට් කරගන්න ඕනේ ටික වෙලාවක් විනාඩි 10ක් 15ක්. ඔයගොල්ලන්ට පුළුවන් ලෑල්ලක් උනත් පාවිච්චි කරන්න. හරි ඔයගොල්ලෝ මේ විදිහට මේ පිටි ඩෝ එකේ කඩිතුරු ස්වභාවය නැති වෙනකම්ම හොඳට ඇදෙන සුළු ගතිය එනකම්ම නීට් කරගන්න ඕනේ. හරි දැන් අපි හොඳට පැටිස් ඩෝ එක නීට් කරගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳට ඇදෙන සුළු ගතියකින් යුක්තයි කියලා. දැන් අපි මේක පිපෙන්න විනාඩි 10ක් විතර හොඳට තියමු. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ලන්ච් ෂීට් එකකින් වහලා තියන්න. හරි දැන් අපි පැටිස් එකට අවශ්‍ය කරන පේස්ට් එක හදාගන්නයි යන්නේ. ඒකට මම අද අරන් තිනවා රතු ලුණු කිලෝග්‍රෑම් 1ක්, ඒ වගේම අල කිලෝග්‍රෑම් 1ක්, සැමන් පොඩි ටින් එකකුයි ලොකු ටින් එකකුයි, ඒ වගේම තක්කාලි ගිරි 2ක්, අවු මිරිස් ග්‍රෑම් 100ක්. මෙතන තියෙනවා ඒ වගේම කරදු මුංගු කරාබු නැටි කුරුඳු සම පරිමාණ අරගෙන හොඳට කබලේ බැදලා පවුඩර් කරගත්තු ස්පයිසි මිශ්‍රණේ. ඒ වගේම සුදු ලුණු ග්‍රෑම් 80ක්
ඒ වගේම හීනීට කපාගත්තු කරපිංච රම්පේ, ඒ වගේම ඉඟුරු, රස අනුව ලුණු, ගම්පිරිස් අපිට අවශ්‍ය කරන පැටිස් පේස්ට් එක හදාගන්න. හරි දැන් අපි මෙතනදී එකතු කරගන්නේ කොකොනට් ඔයිල්. ඔයගොල්ලෝ ටෙම්පරාදුවට අවශ්‍ය ප්‍රමාණය එකතු කරගන්න. හරි දැන් අපිට පේනවා තෙල් එක හොඳට රත් වෙලා අපි එකතු කරගන්න යන්නේ සුදු ලුණු. ඒ වගේම රම්පි කරපිංචා. හරි ඊළඟට අපි හීනියට කපාගත්තු ලුණු ටික තමයි එකතු කරගන්නේ. මේකට අපි ඉඟුරු ටිකකුත් එකතු කරගමු. හරි දැන් අපි හොඳට ලුණු ටික බැද ගන්න ඕනේ. හරි දැන් අපිට පේනවා ලුණු ටික හොඳට බැදිලා තියෙනවා. අපි මේ වෙලාවේදී කපාගත්තු තක්කාලි ගෙඩි දෙකක් තමයි එකතු කරගත්තේ. ඒ වගේම අවුමිරිස් ඔයගොල්ලෝ කලින්ම දාගන්න එපා. එහෙම අවුමිරිස් වල සරගතිය යන්න පුළුවන්. අපි සැර අනුව තමයි ගම්බිරිස් එකතු කරගන්නේ. ගම්බිරිසුත් ඔයගොල්ලෝ අන්තිමටම වගේ තමයි දාන්න ඕනේ. මෙතන තියෙනවා අපි කලින් සාදාගත්තු ස්පයිසි කුඩු එක. ඒකත් අපි එකතු කරගමු. හරි අපි රස අනුව ලුණු එකතු කරගන්න ඕනේ. හරි ඊළඟට අපි අල ටිකත් එකතු කරගමු. හරි දැන් අපි සැමන් ටිකත් එකතු කරගමු. හරි දැන් අපි ලිප ඕෆ් කරගන්නයි යන්නේ. හරි දැන් අපි පැටිස් පේස්ට් එක හදාගෙන ඉවරයි. ඔයගොල්ලෝ මේ වෙලාවේදී ලුණු ගම්බිරිස් රස අනුව බලලා තව එකතු කරගන්න. දැන් අපි මේකට දෙහි චුට්ටකුත් එකතු කරගමු. හරි දැන් අපි පැටිස් හදන්නයි යන්නේ. හරි මුලින්ම අපි මේ විදිහට පොඩි බෝලයක් හදාගෙන ඒක තුනී කරගමු. ඒක
එකපාර ගොඩක් තුනී කරගන්න එපා. මොකෝ මේක අපි ආයි පාරක් තුනී වෙනවා. හරි. මේ තියෙන පැටිස් කටර් එකක්. ඒකේ මේ පැත්ත තියලා අපි රවුමක් කපා ගන්න ඕනේ. වැඩිපුර කොටස අයින් කළා. ඊට පස්සේ මේකත් අපි තුනී කරගන්න ඕනේ. ඊළඟට වතුර ටිකක් දාලා මේක හොඳට සීල් කරගන්න ඕන. එක පැත්තක ගෑවම ඇති. ඊට පස්සේ වැඩිපුර ටික අයින් කරගන්න. අද අපි පැටිස් බේක් කරන්නේ අංශක 180 විනාඩි 25ක් විතර හොඳට බේක් කරගන්න ඕනේ. හරි අද අපි පැටිස් බේක් කරන්නේ අංශක 180 විනාඩි 20ක් 25ක් හොඳට බේක් කරගන්න ඕනේ. පැටිස් ටික රන්වන් පාට වෙනකන්. හරි මං අද පැටිස් 100ක් තමයි හදන්නේ. ඔයගොල්ලෝ ඩෝ එක දෙපාරකට හදා ගන්න ඕනේ. එහෙනම් ඔයගොල්ලෝ මේ බලන්න. ඔය ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් මොනවාම හරි අලුත් අත්දැකීමක් ලබා ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ රසවත් අත්දැකීමකින් හමු වෙන්නේ බලාපොරොත්තු වෙමින් අදට මම ඕගොල්ලන්ගෙන් සමු ගන්න. ගිහින් එන්න ටේක් කෙයාර් බයි.